Welcome to Ipal channel. Vero design right. වෙන කෙනෙක්ගේ design එකක් අපිට අරගෙන ඒව list කර නොහැකි. ඒතර නිර්මාණය කර නොහැකි. ඒතර ඒ supply හරි කවුරු හරි කරලා තියෙන වෙන කෙනෙක්ගේ design එකක් කරගෙන ඉතින් මේ සම්බන්ධ design right කියන videos ගොඩක් කරලා තියෙනවා channel එකේ. ඒවත් බලන්න. මේකත් ඒ ගණනට වැටෙන එකක්. ඉතින් hashtag awareness key කියලා Ipal hub Facebook group එකේ හෙව්වොත් මේ වගේ item ගොඩක් හොයාගන්න පුළුවන් වෙයි. ඊට අමතරව මේ වගේ items anthonymedis.com website එකේ mention කරලා තියෙනවා. ඒතර list කරන්නේ මොනවාද එහෙනම් items කියන ප්‍රශ්නයක් ආවොත් channel එකේම තියෙනවා Ipal mute session කියලා වෙනම playlist එකක්. තව Ipal research කියලා playlist එකක් තියෙනවා. item to list කියලා playlist එකක් තියෙනවා. ඒ වලත් ඕන තරම් items තියෙනවා. මේ වගේ දේවල් තියෙනවා නම් එවන්න ephelponline@gmail.com කියන email address එකට video remote යටතේ. ඒතර බොහොම පහසුවෙන් තව කෙනෙක් එක්ක බෙදා ගන්න හැකියාව තියෙනවා. We had removed our listing because it didn't follow our Vero design right policy. Vero design right එකක් තියෙන නිසා කරන්න බෑ. Your listing was reported by Sandpiper Global for violating their design right. මම දැන් Sandpiper එකෙන් තව කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා මට මතක විදියට. right එතකොට මම කියන්නේ ඒකයි මේකේ email address එකට apologize කරන්න hmaynard@policynelly.com හිතන්නේ. ඒකට කියලා apologize කරන්න එක තමයි වැදගත් වෙන්නේ. ඕනම දෙයකදී ආවොත් email address එක දාලා තියෙනවා apologize කරනවා නම් අර උසාවි නියෝග වලට යන එක වළක්ව ගන්න හැකියාව තියෙනවා. Funny slippers, man footwear, family shoes, parent child sandals, plus size summer. මේ විදිහට දාලා තියෙන්නේ. හැබැයි මේක කරන්න බෑ. මේකට රයිට් එකක් තියෙනවා. මාළුවෙක් ඉන්න එකක් ගොඩක් pool එක ගාවට beach එකට දාන්න පුළුවන් slipper එකක්. ඒකට හැබැයි design right එක තියෙනවා. කනින්ගේ sandpipers වලට. මේක තව image එකක්. ඉතින් මේ ඔය කීපයක් තියෙනවා. වර්ණ තියෙනවා, colors තියෙනවා. කොහොම වේවා design එක වෙන කෙනෙක්ගේ. ඉතින් මේවා නොකර ඉන්න. Don't try this at list එකට දාන්න try කරන්න යන්න එපා. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. channel Ipal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධනය දිරින අපිට challenge. All the very best. Bring more to Sri Lanka. Happy selling.